බුද්ධ පරිනිර්වාණයෙන් පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ ගැන එතන කතාවක් නැහැ. තන්නිකර ශෝකයෙන් ඉඳලා තියෙන්නේ. අනුරුද්ධ මහ රහතන් වහන්සේ තමයි ඔක්කොම බැලුවේ. බුදුරජාණන් වහන්සේගේ පාත්‍රය සිවුරත් තුරුළු කරගෙන දෙව්රම් වෙහෙරට එනකොට මිනිස්සු වට වෙලා ආනන්දයන් වහන්සේ කෝ, ඔබ වහන්සේ කලින් තනියෙන් වඩින්නේ බුදුරජාණන් වහන්සේත් එක්ක කලින් වඩින්නේ, අද ඇයි තනියෙන් වඩින්නේ කියනකොට පාත්‍ර සිවුරු පෙන්නද්දී මිනිස්සු හඬා වැටුණා. තමන්ගේ හිතේ දුකක් තියාගෙන අඬන මිනිස්සු මැදින් එන එක ආනන්ද ස්වාමීන් වහන්සේ ගොඩාක් දුෂ්කර වුණා. ඉතින් ආනන්ද ස්වාමීන් වහන්සේ මිනිසුන්ගේ හිත බණ කතා කිය කියා හදනවා. හදනකොට දෙවිවරු දැක්කා තව 3 මාසයකින් ධර්ම සංගායනාව තියෙනවා. ආනන්දයන් වහන්සේ රහත් වෙලා නෑ. මුන්නාන්සේත් දුකෙන් ඉඳගෙන අනිත් අයටත් බණ කිය කියා ඉන්නවා. මේක ඉවරයක් වෙන එකක් නෑ කියලා දෙවි කෙනෙක් කනට කොඳුරලා කිව්වා, බිලි බිලි ගගා බණ කිය කියා ඉන්නේ නැතුව පැත්තකට ගිහලා භාවනා කරන්න කියලා. දෙවි කෙනෙක් කිව්වා. ආනන්ද ස්වාමීන් වහන්සේ ගල් ගැහුණා. තමන්ගේ හිතේ දුක තියාගෙන අනිත් අයගේ දුක නිවන්න බණ කියද්දි දෙවිවරු සෝමය කළා. දෙවිවරුන්ගේ බලාපොරොත්තුවක් ආනන්ද ස්වාමීන් වහන්සේ රහත් වෙනවා බලන්න. 500ක් සංඝයා සමග රජගහ නුවරට වඩිනවා. රහතන් වහන්සේලාගේ උවමනාවක් ආනන්ද ස්වාමීන් වහන්සේ රහත් වෙනවා බලන්න. ආනන්ද ස්වාමීන් වහන්සේ විතරයි රහත් වෙලා නැත්තේ දැන් මේ කණ්ඩායමේ. එක රහතන් වහන්සේ නමක් කිව්වා සංඝයා මැද, පින්වත් මහණෙනි, මෙතන ඉන්න එක හාමුදුරු නමක්ගේ ඇඟෙන් විශ්ව ගන්ධ එනවා කිව්වා. සංසාර ගඳ එනවා කිව්වා. කවුරු ගැනද මේ කියන්නේ? ආනන්ද ස්වාමීන් වහන්සේට ඒක ඊ පහරක් වැදුනා වගේ වුණා. ආත්ම භාව 7ක් ඉපදෙන කෙනත් රහතන් වහන්සේලා ඒ කෙනාටත් විශ්ව ගන්ධය සංසාර සැර එනවා කියලා කියනවා නම් අපි මොනුන්ද? ආනන්ද ස්වාමීන් වහන්සේ හුදකලා වුණා. වීරිය කළා, භාවනා කළා. කුටියේ සැතපෙන්න යද්දී ඇඳේ අසුන්ගෙන ඉවසීමෙන් යුක්තයි. හෙට ධර්ම සංගායනාව. අද භාවනා කළා තවම රහත් වුණේ නෑ. සැතපෙන්න ගියා. කලබලේ නෑ. ඇඳේ අසුන්ගෙන පා දෙක පොළවෙන් ඉස්සුවා. හිස ඇඳට පාත් කළා. කොට්ටේ තිබ්බේ නෑ තවම. ඒ මොහොතේ අරහත්ත්වයට පත් වුණා. ඉඳගෙන සිටින, හිටගෙන සිටින, ඇවිදින, නිදාගෙන සිටින කියන ඉරියව් හතරෙන් තොරව මේ බුද්ධ ශාසනයේ අරහත්ත්වයට පත් වුණේ අපගේ ආනන්ද මහරහතන් වහන්සේ. උන්වහන්සේ උදෑසන සක්මණෙන් වාසය කරනවා. ධර්ම සංගායනාවට ඔක්කොම සංඝයා මේ පර්වතේ පාමුලට මේ වේබාර පර්වතේ මණ්ඩපයට වැඩලා ආනන්ද ස්වාමීන් වහන්සේගේ ආසනය ඉතුරුයි. ඔක්කොම වැඩලා මහා කස්සප මුනිඳුන් අහනවා, ඔය ආසනය කාටද? ස්වාමීනි ආනන්දට. ඔය ආසනය කාටද? ස්වාමීනි ආනන්ද කියනකොට ඒ තමන්ගේ කුටියේ හිටපු ආනන්ද ස්වාමීන් වහන්සේට දිව්‍ය ශ්‍රවණයෙන් ඇහිලා එතනින් පොළොව අස්සෙන් කිඳා බැහැලා ආසනයෙන් මතු වුණා. බුදුරජාණන් වහන්සේ හිටියානම් සාධුකාර දේවි ආනන්ද, අපේ ශාස්තෘන් වහන්සේ නැති නිසා මම සාධුකාර දෙනවා කියලා මහා කස්සප මුනිඳුන් සාදු සාදු ආනන්ද කිව්වා. අපේ ආනන්දයන් වහන්සේගේ ඉරිදියක් දැක්කා කියලා සියලු රහතන් වහන්සේලා සාධුකාර දුන්නා. අකනිටා බ්‍රහ්ම ලෝකය දක්වා සාධුනාදේ පැතිරිලා ගියා. ආකාශයෙන් වැඩම කරලා දොර සිදුරෙන් එතනට ඇතුල් වුණා කියලා කියනවා. ඉතින් ආනන්ද ස්වාමීන් වහන්සේ බොහෝ දෙනාට මේ වෙලාව මදි කියන්න සිත සැලසුවා. රෝහිණී නදියේ මෙතරත් එතරත් අවසානයේ ගොඩාක් කැලේම තමයි හිටියේ. බණ අහන්න එන මිනිසුන්ට ගොඩාක් බණ කිව්වා. එදා උන්වහන්සේ පිරිනිවන් පාන දවසේ ගංගාවේ රෝහිණී නදියේ ආකාශයේ තමයි පිරිනිවන් පෑවේ. ධර්මයේ දේශනා කළා මුළු ශරීරෙටම ගින්දර ඇවිලුණා.. ධාතුන් වහන්සේලා බෙදිලා රෝහිණී නදියෙන් දෙපැත්තට ධාතුන් වහන්සේලා වෙන් වෙලා ගියා. අදටත් ඒ නදිය දෙපැත්තේ ආනන්ද ස්තූප ගොඩ වැටිලා තියෙනවා. එතනින් ලැබිච්ච දළදා වහන්සේ සහ ධාතුන් වහන්සේලා තමයි මේ ගල් නෑවේ. බලන්නකෝ අසිරිය. මේ ගල් නෑවේ ශ්‍රී ආනන්ද මහත්තයා නැදන් වෙන්නේ කියලා ඉවර නෑ ආනන්ද මුනිඳුගේ ගුණ කඳ. වීත රාගී වීත දෝසී වීත මෝහී සුපටිපන්න උජු පටිපන්න ඥාය පටිපන්න සාමීචි පටිපන්න ආහුනේය පාහුනේය දක්ඛිනේය අංජලි කරණීය අප මුනිඳුගේ සෙවණැල්ල ධර්ම භාණ්ඩාගාරික අග්‍ර උපස්ථායක වැඩිපුරම බුද්ධ ශාසනයේ අග තනතුරු පහක් ලැබපු මුනිවරයා. බුදුරජාණන් වහන්සේගේ සෙවණැල්ල බඳු වූ ආනන්ද මහ රහතන් වහන්සේට නමස්කාර වේවා. ආනන්ද මුනිඳුගේ ආනුභාවයෙන් පින් බලයෙන් දෙවි ඒ ආනන්ද මහරහතන් වහන්සේ කෙරෙහි පහන් සිත් ඇති දෙවිවරුන්ගේ දිව්‍ය උපකාරයෙන් උපස්ථානයෙන් පින් කරගන්න මිනිසුන්ගේ තමන්ට පින් කරගන්න තියෙන පින් බලයෙන් මේ උතුම් ආනන්ද මහා සෑය ගුවන ස්පර්ශ කරන සුදෝ සුදුවම් මහ සෑයක්ව ඉදි කරගන්නට ලැබේවා. ආනන්ද මහ සෑයෙන් බුදු රැස් විහිදේවා.